කොහොමද item list එකක් එකවර QuickBooks system එකට දාන්නේ? එහෙම නැත්නම් කොහොමද stock එකක් QuickBooks system එකට දාන්නේ? QuickBooks system එකේ accounts කරන්න පටන් ගත්තී item list එකක් එහෙම නැත්නම් stock එකක් system එකට දාන්න තියෙනවා නම් ඒ එකින් එක දාන්න ගියොත් ගොඩ කාලයක් ගත වෙනවා. මෙහෙම එකින් එක දාන්න නැතුව QuickBooks system එකේ තියෙන තවත් function එකක් use කරලා කොහොමද ඒ list එකම එකවර QuickBooks system එකට දාන්නේ කියලා අපි මේ වීඩියෝ එකකින් බලමු. අද අපි ඉගෙන ගන්න යන්නේ කොහොමද item list එකක් එහෙම නැත්නම් stock එකක් QuickBooks system එකට add කරන්න කියලා. ඔයගොල්ලන් දන්නවා items කොහොමද create කරන්න කියලා පහුගිය වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට කියලා දුන්නා. එතෙන්දී අපි inventory part එක කොහොමද add කරන්න කියලා ඉගෙන ගත්තා. ඔයගොල්ලන් stock එකක් තියෙනවා නම් ඒ inventory part එකේ inventory item එක create කරන විදිහට ගිහිල්ලා අපිට එකින් එක ඒ items QuickBooks system එකට හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් stock එක add කරගන්න පුළුවන්. නමුත් එහෙම item ගොඩක් තියෙනවා නම් ඒකට ගොඩක් කාලයක් ගත වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ලිස්ට් එකම එකවර සිස්ටම් එකට දාන්නේ කියලා. මේකට ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. ඒ ක්‍රම දෙක එකිනෙකට වෙනස්. මම ඉස්සෙල්ලා එක ක්‍රමයක් කියලා දෙන්නම්. අපි ඒකට යන්න ඕනේ මේ ලිස්ට් කියන මෙනු එකට. මේ උඩ තියෙන ලිස්ට් කියන මෙනු එකේ මෙතන තියෙනවා add edit multiple list entries. add edit multiple list entries කියලා ඔප්ෂන් එකක්. අපි ඒක ක්ලික් කරමු. එතකොට මෙන්න මෙහෙම විදිහට වින්ඩෝ එකක් එනවා. මෙතන තියෙනවා දැනට කම්පැනි ක්‍රියේට් කරලා තියෙන කස්ටමර්ස්ලා vendors-ලා ඒ වගේම items, inventory part, service items, non-inventory part, ඒ වගේම inventory assemble කියන items හතරක් තියෙනවා. ඒ කියන්නේ දැනට ඉන්න customers-ලා කවුද කියලා අපිට මෙතනින් බලන්න පුළුවන්, vendors-ලා කවුද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් service item, inventory items මොනවද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. හරි අපිට මෙතෙන්දී ලේසියෙන්ම අපිට අවශ්‍ය ස්ටොක් එකක් තියෙනවා ඇඩ් කරගන්න පුළුවන්. අපි ස්ටොක් එකක් ඇඩ් කරන්න ඉන්වෙන්ටරි අයිටම් කියන ලිස්ට් එක තමයි සිලෙක්ට් කරන්නේ. මොකද ස්ටොක් එකක් කියලා කියන්නේ අපි ඉන්වෙන්ටරි අයිටම්. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මෙතන ලිස්ට් ගිහිල්ලා මෙතන ඉන්වෙන්ටරි පාර්ට් කියන එක සිලෙක්ට් කරන්න. හරි එතකොට මෙතන පෙන්නනවා දැනට කම්පැනි තියෙන ඉන්වෙන්ටරි අයිටම්ස් මොනවද කියලා. අයිටම්ස් 6ක් විතර ක්‍රියේට් කරලා තියෙනවා. මේ තියෙන ඒවා ගැන විස්තරය අයිටම් නේම් එක සබ් අයිටම් එකක් නම් මොකේ සබ් අයිටම්ද කියන එක මෙතන දාන්න ඕන. කොස්ට් එක, සේල්ස් ප්‍රයිස්, cost of goods sold account එක preferred vendor ඒ කියන්නේ අපි කොයි vendor ගෙන්ද නිතරම item එක ගන්න කියන එක එතන දාන්න පුළුවන්. ඊට පස්සේ income account එක, asset account කියලා කියන්නේ මෙතන stock account එක. ඊළඟට sales tax code මේ items වලට sales tax වදිනවද? ඒ කියන්නේ මේවා විකුණනකොට මේවා taxable items ද? අපි ඒවට tax collect කරනවා. මම ඒක tax කියලා දාලා තියෙනවා නම් ඒක taxable item එකක්. ඊට පස්සේ මේ quantity එක ඊට පස්සේ total value එක. මෙතන මේ minus එකලා තියෙනවා. මම මේක මේ sample create කරලා මේ entries දාලා හින්දා ඒක ඔයගොල්ලන් එච්චර ගණන් ගන්න එපා. හරි. මේ දැන් අපිට මේ table එක විදිහටම අපේ Excel එක arrange කරගන්න ඕන. හරි මම Excel එකක් arrange කරගත්තා ඔයගොල්ලන්ට අද import කරන්න පෙන්නන්න. මේකත් මම අර table එක විදිහට තමයි arrange කරගෙන තියෙන item name sub item cost sale price මේ විදිහට දාගත්තා. හරි මම මෙතන items 20ක් හදාගෙන තියෙනවා. මම මේ item 6 7 8 9 කියලා මේ ඔයගොල්ලන්ට පෙන්නන්න තමයි හදලා තියෙන්නේ. එතකොට මේ table එක ඔන්න අපිට customize කරගන්න පුළුවන් මේ උඩ තියෙන customize columns කියන එකෙන්. ඒකේ ගිහිල්ලා අපිට මෙතන මොකක් හරි add කරගන්න ඕන. අපිට මේ manufacturers part number කියන එක add කරගන්න ඕන. අපිට මෙහෙම ඒක select කරලා add කිව්වහම මේ පැත්තට add වෙලා තියෙනවා. දැන් අපිට මොකක් හරි අයින් කරගන්න ඕන නම් අපිට මේකම අපි අයින් කරනවා කියලා ඒක click කරලා මෙතන remove කිව්වහම ඒක අයින් වෙලා තියෙනවා. ඔක්කොම කරලා වෙලා අපි okay කිව්වහම table එක අපිට ඕන විදිහට arrange වෙලා save වෙනවා. තව එකක් තමයි මේ order එක අපිට වෙනස් කරගන්න පුළුවන් අර move up move down කියන buttons වලින්. මගේ Excel එකත් මම මේ විදිහටම create කරගෙන තියෙනවා. දැන් අපි බලමු මේ කොහොමද මේක add කරගන්නේ කියලා. ඒකට තියෙන්නේ දැන් අපිට item list එක මෙහෙම හදාගෙන තියෙනවා නම් මෙහෙම items ටික අපි select කරන්න ඕන. item පළවෙනි item එකේ ඉඳන් මෙතන column quantity on hand කියන මේ total value කියන එක ගන්න එපා. ඒක automatically system එකෙන් එනවා. ඒ හින්දා ඒක ගන්න එපා. ඒක ගන්න නැතුව අපි මේ quantity on hand කියන එක නිකන් select කරනවා මෙතන ඔක්කොම data ටික. ඊට පස්සේ control C හරි එහෙම නැත්නම් right click කරලා copy කියලා හරි copy කරගන්නවා. ඊට පස්සේ අපි මෙතන item name කියලා දැන් අපේ අලුතෙන් items දාන්න තියෙන මෙතන පල්ලෙහා කොලම් එක අපි එතෙන්ට ගිහිල්ලා පළවෙනි item පළවෙනි cell එක click කරලා දැන් right click කරලා paste කරගත් හරි එහෙම නැත්නම් අපිට control V දෙන්නත් පුළුවන්. හරි ඊට item 6 එකේ ඉඳන් මෙතන පහළ ටික තෝරගන්න පේනවා item
25 වෙනකන් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා මේ Excel එකේ තිබ්බේවා. ඊට පස්සේ අපි බලමු මෙහාට වෙනකන් ඩීටේල්ස් කොහොමද කියලා. මම කිව්වා වගේම අර මෙතන වැලියු එක ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට. දැන් item 6 එක මම පෙන්නන item 6 එක තමයි මේ උඩම තියෙන එක. මෙන්න මේක ඒක 750යි 780 ඒ විදිහට තමයි වැලියුස් තියෙන. ඕන අපිට බලන්න පුළුවන් අපේ ටේබල් එකේ කොහොමද තිබ්බේ කියලා. 750 780 1280. හරි. ටෝටල් වැලියු එක මෙතෙන් ඒ විදිහටම ඇවිල්ලා තියෙනවා. හරි. මෙතෙන්ද එකක් කියන්න ඕනේ දැන් මේ විදිහට කොපි කරද්දී මේ accounts විශේෂයෙන්ම මේ cost of goods sold දැන් මේක මම cost of goods sold කියන account එක මේකේ create කරලා තියෙන එක ඒ විදිහටම මෙතන type කරලා තමයි Excel එකේ තිබ්බේ. ඒවා අකුරක්වත් වෙනස් වෙන්නේ නැතුව ස්පේස් වෙනස් වෙන්නේ නැතුව ඒ විදිහට මේකේ account එක type කරන්න ඕනේ. ඒ වගේම වෙන්නත් එහෙම. මම මේකම වෙන්න කෙනෙක් කරන්න තියෙන්නේ. නමුත් මේ ඔයගලන්ට කැමති වෙන්ඩර්ස්ලා ගොඩක් ඉන්නවනේ. ඒ විදිහට දාන්න පුළුවන්. හැබැයි ඒ වෙන්නත් ක්‍රියේට් කරලා තියෙන්න ඕන ඕල්රෙඩි සිස්ටම් එකේ. ඒ ක්‍රියේට් කරපු වෙන්ඩර්ගේ නම ඒ විදිහටම අපි Excel එකේ තියෙනවා. සේල් account එකත් ඉන්කම් account එකත් එහෙමයි. එතකොට asset account එක මම inventory asset කියලා තියෙන stock account එක. ඔය කට්ටියක stock කියලා තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒකත් ඒ විදිහටම අකුරු වෙනස් වෙන්න නැතුව තියෙන්න ඕන. එතකොට tax code එකත් ඒ විදිහම තමයි. එතකොට අපි මෙහෙම items ටික මේක බලද්දි මේක මොනවා හරි අපේ account එකේ එහෙම දාලා නැත්නම් මෙතන red color වෙලා පෙන්නයි. නමුත් මම ඔක්කොම දාලා තියෙන හින්දා මේවා accounts වෙනස් වෙන්නේ නැති හින්දා ගොඩක් දුරට අපිට ඒක කලින් දාගන්න පුළුවන්. හරි මේ විදිහට අපි items ටික දාගත්තාන් පස්සේ අපිට තියෙන්නේ මෙතන save changes කියන එක ක්ලික් කරන්න. හරි එතකොට මෙහෙම මැසේජ් එකක් එනවා 20 inventory item records have been saved. ඒ කියන්නේ අපිට ආව item 20ම save වෙලා තියෙනවා. හරි. අපිට ඊට පස්සේ මෙතන okay කියලා දෙන්න පුළුවන්. right. ඊට පස්සේ දැනට items දාපු ඔක්කොම අපි මෙතන record වෙලා තියෙනවා. දැන් අපිට මෙතන කොහොමද මේ window එකේ පෙන්වන්නේ available items. ඒ විදිහට මේවා ටික පෙන්වනවා. දැන් අපි මේ customer list එකට ගිහිල්ලා ආය අපි inventory part කියන එකට આવොත් මේ විදිහට item 25ම තියෙනවා. අපි create කරපු විදිහටම. මේ order එක වෙනස් වෙනවා. මොකද මේ item name එක යගන්නේ වෙනස් විදිහකට. ඒකයි මේ order එක වෙනස් වෙලා තියෙන්නේ. නමුත් මේ item 25 ගත්තොත් ඒ හැමදේම item list එකේ තියෙනවා. එහෙම නැත්නම් ඔයගලන්ට මෙතෙන්ට ගිහලා item list කියලා බලන්නත් පුළුවන්. එතකොට ඔයගලන්ට පේනවා ඇති එතෙන්වත් ඇවිල්ලා තියෙනවා item එක. හරි. මෙතෙන්දි මම තව එකක් කියනවා මේ sub item of කියන එක ඔයගලන්ට තේරෙන්නේ නැත්නම් මේ sub item කියන්නේ දැන් මොකක් හරි ප්‍රධාන item එක මම මෙතන item AA කියන එකේ sub item එකක් විදිහට තමයි item 9 8 7 6 5 ඒවා හදලා තියෙන්නේ. ඒක එහෙම නැත්නම් ඒක blank තියන්නත් පුළුවන්. මේ මම blank තියලා මෙහෙම හදලා තියෙන්නේ. එහෙම නැති ඒවා. ඒතකොට වෙන්නත් එහෙම preferred වෙන්න කෙනෙක් නැත්නම් අපිට blank තියන්න පුළුවන්. මෙහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් item list එකට අපි ගිහින් බැලුවොත් ඕගලන්ට පෙනේ මෙතන item A යටතේ මම හදපු items ටික පෙන්වන sub items ටික. තව එකක් තියෙනවා මෙතන view කියන තැන all inventory items මෙහෙම අපිට filter කරගන්න පුළුවන්. all inventory දැන් inventory part එකේ all inventory item items active inactive තියෙනවා නම් ඒවයි unused ඒ විදිහේ ගොඩාක් filter කරගන්න විදිහවල් තියෙනවා. අපි මොනවා හරි inactive කරලා තියෙනවා නම් ඒක වෙනම අපිට ගන්න පුළුවන්. ඒ වගේම item හැමක් හරි අපිට ෆයින් කරන්න ඕන නම් ඒකත් මෙතන අපිට පුළුවන්. අපි තුමා item 25 කියන එක හරි. එතකොට ඒක ෆිල්ටර් වෙලා පෙන්නනවා. ඒ විදිහට අපිට ෆයින් කරන්නත් පුළුවන්. අනිත් එක තමයි මම මෙතෙන්දි මේ descriptions කියන එක ගත්තේ නැහැ මේ purchase sales description සාමාන්‍ය item හදද්දී අපි දානවා. ඒක ඔයගලන්ට අවශ්‍ය නැහැ ඒවා ඇඩ් කරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට මේ item list එකට ගියහම පේනවා ඇති මේ කලින් හදපු items වල මම description එක දාලා තියෙනවා. නමුත් මේ මම දැන් දාපු අය description එක නැහැ. ඒවා ඕන ඔයගලන්ට ඒවා ඇඩ් කරගන්න පුළුවන්. මෙතන මේ ටේබල් එකට ගිහිල්ලා ඇඩ් කරලා අපේ මේ Excel එකේ ඒ ටික ක්‍රියේට් වෙලා තියෙනවා. හරි. මේ විදිහට තමයි inventory track system එක ඇඩ් කරන්නේ. එහෙම නැත්නම් inventory item list එකක් system එකට ඇඩ් කරන්නේ. ඒ විදිහටම අපිට පුළුවන් මම inventory item එකක් ගත්ත ඒක සාමාන්‍යයෙන් ඒකේ ගොඩක් විස්තර දාන්න තියෙන හින්දා ඔකට කියලා දෙන්න. නමුත් තව items මෙතන දාන්න පුළුවන් service item ඕන නම් ඒවා ගොඩක් විස්තර නැහැ. මොකද ගොඩක් accounts එන්නේ නැහැ. එතකොට stock එකක් නැහැ. quantity on hand එකක් නැහැ. service item එකත් මේ විදිහට create කරගන්න පුළුවන්. මම හිතනවා ඔකට ඒක තනියෙන් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ non inventory part උත් ඒ විදිහට ඊළඟට inventory assemble උත් ඒ විදිහට. මෙතෙන්දි මේවා විතරක් නෙවෙයි අපිට මේ customers එහෙම නැත්නම් vendors ඒවත් මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. අපි අර බල්ක් එකක් හදන්නේ කොහොමද කියන අපි ඉගෙන ගත්තා. ඒ විදිහට පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේ කියන event අපිට ඒ customers vendors මේ ඇඩ් කරගන්න පුළුවන්. මම හිතනවා ඔකට මේක තේරෙන්නේ නැති කියලා. අපි බලමු මේක මේ අපේ accounts වලට ඇඩ් වෙලාද කියලා. කියන්නේ අපේ මෙතෙන්දී මේක inventory
ඇසෙට් කියන account එකට මේ අපි දාපු stock එක add වෙලා තියෙන්න ඕන. අපි බලමු මේක add වෙලා තියෙනවද කියලා. හරි මේ තියෙන අපි දාපු එක item එක item 25 පහක් තියෙනවා. අපි ඒක අද දැම්ම එකක් බලමු මේ list එකේ ඒක තියෙනවද කියලා. item 25 එකෙන් පහක් 120ක්. හරි. ඒක ඇවිල්ලා තියෙන විදිහට ස්ටොක් account එකේ මේ හැමදේම ඇවිල්ලා තියෙනවාම අපි ස්ටොක් එක දානකොට ඒක අනිවාර්යෙන් එන්න ඕන. තව ඕන මේ ඔකට item දෙක තුනක් එක්කලා බලන්න පුළුවන් අනිවාර්යෙන් ඒක ඇවිල්ලා තියෙනවා. හරි. මම හිතනවා මේක ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. තව මීට අමතරව ඔයගලන් දන්නවා items ගත්තාම item වල තව තියෙනවා subtotal group discount tax items මේ විදිහ ගොඩක් items තියෙනවා. මේවා list එකක් එන්න කරන්න යන අවස්ථා ගොඩක් අඩුයි. මොකද මේවා ගොඩක් නැති හින්දා. නමුත් එහෙමත් ඔන්න ඒකට වෙන ක්‍රමයක් තියෙනවා. මම ඒක ඔයගලන්ට වෙන වීඩියෝකින් කියලා දෙන්න. අද වීඩියෝ එක ගැන මොන හරි ඔයගලන්ට ප්‍රශ්නක් තියෙනවා නම් කමෙන්ට් එකේ දාන්න. ගොඩක් අය මගෙන් ප්‍රශ්න අහනවා. ගොඩක් හොඳයි. ගොඩක් අය වීඩියෝ සීරීස් එක ෆලෝ කරලා තියෙනවා. මේ ගොඩක් ඉගෙනගෙන තියෙනවා. අහන ප්‍රශ්න වලින් මේක තේරෙනවා. මම දන්න විදිහට මම ඔයගොල්ලෝ හැමෝටම උත්තර දෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න එපා. තව මේ යාළුවන්ගෙන් ෂෙයා කරන්න. තව ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. වැදගත් දේවල් මම ඒවා ඉස්සරහට තවත් කියලා දෙන්නම්. හරි එහෙනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.